දරුවනේ ඉතින් අපි WordPress එක තව අලුත් පියවරකට යන්නේ මේ පාඩමේ නම user management. ඉතින් දරුවෝ දන්නවා ගොඩක් වෙබ්සයිට් වල මේ user management කියන එක ගොඩක් වටිනා දෙයක් විදිහට පාවිච්චි කරනවා. මොකද්ද මේ user management කියන්නේ? ඉතින් දරුවන්ට දන්නවා ඕනම වෙබ්සයිට් එකකට අපිට user කෙනෙක් විදිහට රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේම WordPress වෙබ්සයිට් වලත් මේ විදිහට user කෙනෙක් විදිහට රෙජිස්ටර් වීමේ හැකියාව තියෙනවා. එළියෙන් එන user කෙනෙකුට හැකියාව තියෙනවා ඔයාගේ වෙබ්සයිට් එකේ user කෙනෙක් විදිහට log වෙලා එයාගේ වැඩ කටයුතු කරගන්න. ඉතින් ඒකට යම් යම් පහසුකම් අපිට ලබා දෙන්න වෙනවා. අපි ඉදිරියේදී නිර්මාණය කරනවා blog වෙබ්සයිට් එකක්, අපි ඉදිරියේදී නිර්මාණය කරනවා e-commerce වෙබ්සයිට් එකක්, අපි ඉදිරියේදී තවත් social media වෙබ්සයිට් එකක් නිර්මාණය කරනවා. ඒ වගේ ප්‍රොජෙක්ට් ගොඩාක් අපි දරුවොත් එක්ක කරනවා. එතකොට මේ ප්‍රොජෙක්ට් වලදී අපිට අනිවාර්යයෙන්ම අත්‍යවශ්‍ය වෙනවා මේ user management කියන එක. right. මම දන්නවා දරුවන්ට මේ විදිහේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. මොකද්ද මේ user management කියන්නේ? අපි බලමු මොකද්ද මේ user කෙනෙක් එක්ක වෙබ්සයිට් එකකට තියෙන සම්බන්ධතාවය. එහෙම නැත්නම් වෙබ්සයිට් එකකට තියෙන user කෙනෙක් එක්ක තියෙන ගනුදෙනුව කියලා අපි බලමු. right. එතකොට යමු අපි ස්ක්‍රීන් එකට ගිහිල්ලා බලමු මේ ඉන්නේ user. right. මේ ඉන්නේ user. right. මේ user වෙබ්සයිට් එකට එනවා. එතකොට මේ වෙබ්සයිට් එකේ ඉල්ලනවා login වෙන්න කියලා. login වෙන්න කියලා. එතකොට මේක එක්කෝ මේ userට login address එකක් තියෙන්න පුළුවන්. නැත්තම් එයාට සිද්ධ වෙනවා sign up වෙන්න. right. sign up වෙන්න සිද්ධ වෙනවා. ඒතර sign up කියන එක ක්ලික් කරොත් මෙයාව registration form එකට submit වෙනවා. එහෙම නැතුව ගියොත් මෙයා login වුණොත් සාර්ථකව මෙයාව dashboard එකට යනවා. ඒක තමයි අපි dashboard කියන්නේ. dashboard එකට යනවා. එතකොට දරුවන්ට පැහැදිලි අපි user login එකක් එහෙම නැත්නම් user management system එකකින් මෙන්න මේ දේවල් ටික බලාපොරොත්තු වෙනවා. එතකොට අලුතෙන් user කෙනෙක් ආපුවාම එයාට login window එක පෙන්වන්න ඕන. එතකොට එයා log වුණොත් මෙයාව dashboard එකට යවන්න ඕන. එහෙමත් නැත්නම් එයාට එහෙම login එකක් නැත්නම් එයාව අපි අරන් එනවා sign up කියන තැනට. එතකොට sign up කියන තැන එයා ක්ලික් කළොත් එහෙම නැත්නම් එයා sign up වෙන්න අවශ්‍ය වුණොත් එයාට registration form එක ලබා දෙනවා. registration form එක ලබා දුන්නාට පස්සේ එයා නැවතත් මෙතන login කියන තැනට තමයි යන්නේ. login කියන තැනට ගිහිල්ලා මෙයාවත් අපි dashboard එකට අරන් යනවා. ඊට පස්සේ login වෙච්ච කෙනාට තව option දෙකක් තියෙනවා. ඒ තමයි මෙයාගේ password එක අමතක වුණොත්. right. password එක අමතක නම් එතකොට එයාව forget password කියන තැනට යන්න ඕන. right. forget password කියන්නේ ඒකත් form එකක් තියෙන. එතකොට මේ form එක හරහා නැවත අපි මෙයාව password එක reset කරනවා. reset කරලා මෙයාව නැවතත් login එක හරහා dashboard එකට අරන් එනවා. ඉතින් ඕක තමයි දරුවනේ සාමාන්‍ය අපි user කෙනෙක්ගෙන් user management system එකකින් බලාපොරොත්තු වෙන්නේ. මම හිතන්නේ දරුවන්ට පැහැදිලි. අපි බලමු මේ වගේ user management system එකක්. එච්චර advanced user management system එකක් අපි කොහොමද WordPress වලින් නිර්මාණය කරගන්නේ කියලා. WordPress කියන්නේ දරුවනේ ඉතාම සංකීර්ණ වෙබ්සයිට්ස් පවා නිර්මාණය කිරීමට අවශ්‍ය පහසුකම් ලබා දීලා තියෙනවා. ඉතින් ඒ සඳහා අවශ්‍ය සියලුම පහසුකම් WordPress dashboard එක ඇතුලේ වගේම plugins වලිනුත් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එතකොට දරුවනේ අපි කතා කරන්න යන්නේ user management system එක ගැන. අපි යමු දැන් dashboard එකට. plugins මුකුත් නැහැ, මේක reset කරපු theme එකක් තියෙන්නේ. navy theme එක select කරලා තියෙනවා theme එක විදියට. home page එක විදියට තියෙන සාමාන්‍ය theme එකේ home page එකමයි. sample page එක විතරයි තියෙන්නේ. නැත්නම් pages එකයි තියෙන්නේ. ඔව් sample page එක විතරයි තියෙන්නේ. අපි දැන් මේක develop කරන්න යන්නේ user management system එකක් විදිහට. අපි users like වැඩ කරන්න පුළුවන්, user registration කරන්න පුළුවන්, user login කරන්න පුළුවන් system එකක් විදිහට. ඉතින්
අපිට WordPress එක වැඩ කරද්දි මේක හරි වැදගත් වෙනවා. ඉතින් මුලින්ම settings වලට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන memberships කියන එක යටතේ තියෙන anyone can register කියන ටික් එක on කරගන්න ඕන. ඉතින් එතකොට new user කෙනෙක් register වෙද්දී ඒ user ට අදාළ role එක මොකක්ද? මෙයාට දෙන role එක මොකක්ද කියලා අපිට මෙතන select කරන්න පුළුවන්. ඉතින් මෙතන user තියෙනවා, subscriber තියෙනවා, contributor තියෙනවා, author තියෙනවා, editor තියෙනවා, administrator තියෙනවා. ඉතින් ඔය කියන එකෙන් ඕනම එකක් දෙන්න පුළුවන් new user ට. එතකොට අලුතෙන් user කෙනෙක් එද්දී ඒ role එක යටතේ තමයි එයා register වෙන්නේ. ඉතින් මේ roles වලට අදාළ settings අපිට විවිධ විදිහට වෙනස් කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපිට මෙතන user කියොත් අපේ user ගේ settings සහ මේකේ ඉන්න users ලා ප්‍රමාණය පිළිබඳ විස්තර දැනගන්න පුළුවන්. සහ එයාලගේ roles, එයා post කීයක් දැම්මද? ඒ අදාළ විස්තර ටික මේකේ තියෙනවා. ඇත්තටම මේක edit කියොත් ඒ user ට අදාළ edit එක වෙනස් කර ගන්නත් පුළුවන්. තියෙන්නේ edit එකේ color theme එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ user name එක මෙතන පෙන්නනවා. ඊට පස්සේ first name second name වෙනස් කරන්න පුළුවන්. ඊට පස්සේ අවශ්‍ය නම් password එක reset කරන්න පුළුවන්. ඉතින් මේක අර සාමාන්‍යයෙන් අපි password එක reset කරද්දී අපි අහන්නේ මෙතන set new password ගියොත් අපිට password reset කරද්දී අපිට සාමාන්‍යයෙන් confirm password එකක් අහනවා. නමුත් මෙතනදී එහෙම නෙමෙයි. මෙතනදී කෙලින්ම password එක අපි අලුත් password එකට කෙලින්ම මාරු කරන්න හැකියාව තියෙනවා. එතනදී password එක admin ට වෙනස් කරද්දී පරණ password එක ගැන දැනුමක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක පැහැදිලි කරගන්න. මොකද මේක අර තමුන්ගේම සිස්ටම් එකක් නිසා එහෙම තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් password එකක් වෙනස් කරද්දී මේ වගේ පරණ password එක පිළිබඳ දැනුමක් අවශ්‍ය වෙනවා. ඒක දැනගෙන ඉන්න ඕන. නමුත් මෙතනදී එහෙම අවශ්‍යතාවයක් නැහැ. හරි. එහෙනම් අපි ඊට පස්සේ මෙතනට අවශ්‍ය මම මේක අප්ඩේට් කරනවා. අප්ඩේට් කරලා මට දැන් මෙතනට අවශ්‍යයි plugin එකක්. ඉතින් මම මේ plugin එක install කරගන්න ඕන. මම add new කියන එකට ගිහිල්ලා user කියලා search කරොත් ඔයාට එනවා මේ ultimate member කියන plugin එක. ඉතින් ඒ වගේම මේකට සමාන මේකට ආසන්නයෙන් යන plugins කීපයක් තියෙනවා. ඉතින් ඔයාට ඔය කැමති plugin එකක් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මට හිතෙනවා සහ මම වැඩ කරපු experience ඇතුලේ මට ලේසි මේ ultimate member කියන plugin එකත් එක්ක වැඩ කරන්න. මම ඒක install කරනවා. ඊට පස්සේ මෙතන ඊළඟට තියෙනවා මේ active කියලා එකක්. මේ active කියන එක press කරාට පස්සේ අපේ plugin එක active වෙනවා. ඉතින් plugin එක active වෙද්දී අපෙන් අහනවා මෙතන මේ ultimate member plugin එකෙන් අපිට විශේෂ pages කීපයක් නිර්මාණය වෙනවා. ඉතින් මම අලුත් tab එකක open කරගන්නම් අපේ pages ටික. ඔයාලට පෙන්නන්න. දැන් මේකේ කිසිම page එකක් නැහැ අත්‍තරම මෙතන. ඉතින් මෙතන අපෙන් අහනවා මේ අලුත් pages ටිකක් තියෙනවා හදන්නද කියලා. ඒ අවසරය අපෙන් ඉල්ලනවා. ඉතින් මෙතන මම create page කියන එක දුන්නොත් එයාලයි pages ටික හදා ගන්නවා. ඉතින් මේ සඳහා එයා pages ටිකක් හදා ගන්නවා. මෙන්න මෙතන අපි ගිහිල්ලා මේක reload කරොත් ඔයාලට පේනවා මෙන්න මෙතන අලුතෙන් pages ටිකක් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් එතනදී account කියන එකට account page එකක්, login logout page, member page එකක්, ඒ වගේම user reset page එකක්, ඒ වගේම privacy policy page එකකුත් හදලා තියෙනවා. ඒ වගේම හදලා තියෙනවා මේ register page එකක් හදලා තියෙනවා. ඒ වගේම user page එකකුත් හදලා තියෙනවා. pages ටිකක් වැඩිපුර හදලා තියෙනවා ඇත්තටම. ඉතින් මෙන්න මේ pages ටික මෙතනදී නිර්මාණය කරලා තියෙනවා. අපි දැන් මගේ home page එකට ගිහිල්ලා බැලුවොත් home page එකට ගියොත් home page එකේ මෙන්න මේ විදිහට menu items ගොඩාක් නිර්මාණය වෙලා තියෙනවා. මේක අපි පිළිවෙලක් කරමු පසු ගන්නවා. ඉතින් මෙන්න මෙහෙම එකක් නිර්මාණය වෙලා තියෙනවා. හරි. දැන් අපේ මම login කියන තැනට ගියොත් පාඩ පේනවා මෙන්න මේ විදිහට මගේ account එකක් පෙන්නනවා. මම account එකට ගියාම account එක බලන්න පුළුවන්. ඊට පස්සේ members ගියාම members list එක පෙන්නනවා. ඉතින් මෙතන ලොකු members ප්‍රමාණයක් නැහැ ඇත්තටම. ඉතින් ඒ වගේම user ගියාම user ට අදාළ විස්තර ටික පෙන්නනවා. වගේ user profile එකක් පෙන්නනවා. ඒ වගේ විස්තර ටිකක් තියෙනවා. right. හරි. මම හිතන්නේ ඔයාලට පැහැදිලි. ඉතින් ඊට පස්සේ අපි හදාගමු ඊටු ටික එතනින් එහාට.
රයිට් මම WordPress වලට ගිහිල්ලා WordPress dashboard එකට ගිහිල්ලා බලමු මේකේ අපිට මොනවද දීලා තියෙන අලුතෙන් කියලා. ඉතින් ඔයාලට පේනවා මේ වෙද්දි අලුත් මෙනු එකක් නිර්මාණය කරලා තියෙනවා Ultimate Member කියලා. ඉතින් මේකේ dashboard එකක් තියෙනවා මුලින්ම. dashboard එකක් තියෙනවා. ඔව් ඒක WordPress dashboard එකට බොහෝ දුරට සමානයි. ඒ වගේ එකක් තියෙන්නේ. හරි. ඔන්න මෙතන තියෙනවා users like කෙනයි upload එක කෙනයි අදාළ විස්තර ටික තියෙනවා. ඊට පස්සේ settings වලට ගියාට පස්සේ අපිට මේ user page එකට assign කරපු user page එක තියෙනවා. login page එකට assign කරපු login page එක තියෙනවා. register page එකට assign කරපු register page එක තියෙනවා. ඒ විදිහට ඊට අදාළව assign කරපු pages ටික මෙතන තියෙනවා. ඊට පස්සේ ඔයා user කියන එකට ගියොත් ඔයාලට පුළුවන් මේ user ගේ permanent link එක based වෙන්නේ කොහොමද user name එකෙන්ද user id එකෙන්ද කියලා තියෙනවා. ඊට පස්සේ user ගේ නම display කරන්නේ කොහොමද කියලා අහලා තියෙනවා. ඒ වගේ settings ගොඩක් තියෙනවා. ඊට පස්සේ password එකේ minimum length එක maximum length එක ඒ වගේ settings කීපයක් තියෙනවා. ඇත්තටම මේ විදිහට මේ settings විශාල settings යම් ප්‍රමාණයක් තියෙනවා. ඊට පස්සේ account කියන එකට ගියාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් password account tab එකක් තියෙනවා. privacy account tab එකක් තියෙනවා. notification account tab එකක් තියෙනවා. මේ විදිහට මේ options කීපයක් තියෙනවා. මේ options වෙනස් කරලා අපිට එක එක දේවල් කරන්න පුළුවන් ඇත්තටම. ඊට පස්සේ upload යටතේ අපිට මේ profile picture එක upload කරද්දී ඊට අදාළ විස්තර ටික මෙතන දීලා තියෙනවා. ඊට පස්සේ access යටතේ අපි මේ site එක access කරන්න දෙන්න ඕන කාටද ඒ විස්තර ටික තියෙනවා. මේ කියන්නේ site එක අපිට ඕන login users ලාට විතරක් access කරන්න දෙන්න පුළුවන්. ඒ වගේම අපිට restriction එකක් දාන්න අපිට යම් content ප්‍රමාණයක් user ට access කිරීමෙන් නවත්තන්න ඕන නම් ඒ අදාළ විස්තර ටික මෙතන තියෙනවා. මම මේක ගැන ඉදිරියට කතා කරන්න. ඒ වගේම others යටතේ පුංචි විස්තර ටිකක් තියෙනවා. password reset limit එකක් අපිට ඕන නම් හැදුව හැකි. මේක reset කරන්න බැරි වෙන්න නැවත right. මේ වගේ ගොඩාක් දේවල් අතර මේක settings එකට තියෙනවා. මම හැමදේම පැහැදිලි කරලා දෙන්න. email වලට අදාළ විස්තර ටික තියෙනවා. ඊට පස්සේ appearance වලට අදාළ විස්තර ටික තියෙනවා මේකේ. right. ඔයාලට මේ විස්තර තියෙනවා. ඉතින් මේ වගේ settings විශාල සංඛ්‍යාවක් තියෙනවා ඇත්තටම. මේක එකින් එක පැහැදිලි කරලා දෙන්නේ නැහැ. ඉතින් දරුවන්ට පුළුවන් මේක තේරුම් ගන්න බලලා right. ඊට පස්සේ අපිට පුළුවන් යන්න මේකේ forms යටතට. forms යටතට ගියාම අපිට ප්‍රධාන වශයෙන් forms තුනක් තියෙනවා. default registration form එක, default login form එක සහ default profile form එක. ඒ විදිහට මට forms තුනක් දීලා තියෙනවා ප්‍රධාන වශයෙන්. ඉතින් මේ forms තුන පාවිච්චි කරලා අපිට හැකියාව තියෙනවා අපේ ඒ forms නිර්මාණය වෙනස් කරගන්න. උදාහරණයක් විදිහට අපිට අවශ්‍ය වෙනවා මේ register form එක edit කරගන්න. අපිට පුළුවන් මේ edit කියන තැනට ගිහිල්ලා මෙන්න මේ register form එක edit කරගන්න. ඉතින් ඔයාලට පේනවා මෙතනදී register කරද්දී sections විදිහට තමයි මේක තියෙන්නේ. ඉතින් මෙතන user name එක තියෙනවා. user name එකට ගියාම ඔයාලට පේනවා user name එක text box එකක් විදිහට තමයි මෙයා පෙන්නලා තියෙන්නේ. ඊට පස්සේ first name එක තියෙනවා. first name එක text box එකක්. last name එක දීලා තියෙනවා. last name එක text box එකක්. ඊට පස්සේ ඊළඟට තියෙනවා email address එක. email address එකක් text box එකක් විදිහට සඳහන් වෙන්නේ. ඊට පස්සේ password එක තියෙනවා. මෙතනට ගිහිල්ලා අපිට click කරලා අපිට අවශ්‍ය තවත් වෙනත් දෙයක් උදාහරණයක් ටෙලිෆෝන් බොක්ස් වගේ එකක් මෙතනට ඇඩ් කරගන්න හැකියාව තියෙනවා. ඒකට ටයිටල් එකක් දෙන්න ඕන, ඒකට ලේබල් එකක් දෙන්න ඕන. මම ෆෝන් කියලා දෙන්න. කෙනෙක් දීලා right මෙටා කීපුත් ඇඩ් කරන්න ඕන. right මේ විදිහට දෙන්න පුළුවන් වාට පේනවා දැන්. එතකොට මට අලුතෙන් ටෙලිෆෝන් කියලා එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊට අමතරව වාට පේනවා විශාල සංඛ්‍යාවක් මෙතන ෆීල්ඩ්ස් තියෙනවා ඔයාට ඇඩ් කරගන්න. ඉතින් මේකේ ෆීල්ඩ්ස් ಜಾති දෙකක් තියෙනවා. එකක් තමයි new field සහ predefined field කියනවා. predefined field කියන්නේ දැනටමත් එයාලගේ නිර්මාණය වෙච්ච field තමයි predefined field කියලා. ඊට අමතරව වාට පේනවා
මේ කස්ටම් ෆීල්ඩ් කියලා එකක් තියෙනවා. ඉතින් අපි දැන් හදපු ෆීල්ඩ් එක අපි දැන් මේ වෙලාවේ නිර්මාණය කරපු ෆීල්ඩ් එක මෙතන කස්ටම් ෆීල්ඩ් එකක් විදිහට වෙනස් වෙලා තියෙනවා. පැහැදිලි මම හිතන්නේ. ඉතින් ඒ විදිහට අපිට කැමති ෆීල්ඩ්ස් ප්‍රමාණයක් මේකට ඇඩ් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට දැන් මේ බයෝග්‍රැෆි කියන ෆීල්ඩ් එක දැනටමත් ප්‍රොෆයිල් එකේ තියෙන එකක්. ඉතින් මේක ක්ලික් කරගම අර වගේ අපිට හදන්න අවශ්‍ය නැහැ. කෙලින්ම මේ ෆීල්ඩ් එක හැදෙනවා. ඉතින් මෙතන ඒකේ ෆ්‍රී ඩිෆයින් ෆීල්ඩ් එකක්. ඒ කියන්නේ දැනටමත් ඒක ගැන තීරණ අරන් ඉවරයි. ඉතින් ඒ නිසා හරිම ලේසි වෙන්නේ මේ ෆ්‍රී ඩිෆයින් ෆීල්ඩ් යටතේ තියෙන ඒවා අපිට හරිම ලේසි ඇඩ් කරන්න හැකියාව තියෙනවා. මම මේක මේ විදිහට අප්ඩේට් කරලා මම චුට්ටක් ලොග් අවුට් වෙනවා. මම ලොග් අවුට් වෙනවාට දෙයක් පැහැදිලි කරලා දෙන්න. මම මෙතන WordPress කියලා මම මෙතන සයිට් එකේ හෝම් පේජ් එකට එනවා. සයිට් එකේ හෝම් පේජ් එකට ආවම මෙන්න මේ විදිහට තමයි හෝම් පේජ් එක ඩිස්ප්ලේ වෙන්නේ. ඉතින් මේක තාම ලොග් නොවෙච්ච account එකක්. ඒ නිසා ඔයාලා දන්නවා මේකේ top bar එක පෙන්වන්නේ නැහැ. ඊට පස්සේ මට තියෙන register කියන තැන ක්ලික් කරන්න. ඔව් මෙතන අඩුපාඩු ටිකක් තියෙනවා. අපි ඒක හිමීට හදාගමු. ඉතින් මෙතන user name එක තියෙනවා, password එක තියෙනවා, last name එක තියෙනවා, email address එක තියෙනවා. ඒ වගේම password එක confirm password එක තියෙනවා. ඒ වගේම phone number එකක් තියෙනවා. phone number එකක් තියෙනවා. ඒ වගේම biography එකක් තියෙනවා. ඉතින් මේ විස්තර ටික අපිට කැමති විදියට අපිට type කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා දැන් මම මෙතන අලුතින් field එකකුත් add කරලා තියෙනවා phone number, phone කියලා. මම මෙතන අලුතින් field එකක් add කරලා තියෙනවා phone කියලා. ඉතින් මේ ෆීල්ඩ් සියල්ල අපිට කැමති විදිහට ටයිප් කරලා රෙජිස්ටර් වෙන්න හැකියාව තියෙනවා. හරි ඊට පස්සේ මෙතන login කියන එකට ගියාම ඔයාලට පේනවා login එකෙත් ඒ විදිහටම තියෙනවා. member කියන එකට ගියාම member කියන කිසි දෙයක් පෙන්වන්නේ නැහැ. password reset කියලා එකක් තියෙනවා. ඒකත් වැඩ කරනවා. user කියන තැනට ගියාම user අදාළ settings එක පෙන්වනවා. නමුත් මෙතන තාම අපි සමහර settings නිර්මාණය කරලා නැහැ. මං හිතන්නේ දරුවන්ට user management system එක ගැන මූලික අවබෝධයක් ලැබෙන්න ඇති. අපි මේ පාඩම තවදුරටත් කතා කරගෙන යනවා. user management ගැන තව අපිට ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. පාඩමත් එක්ක රැඳී ඉන්න දරුවෝ හැමදෙනාටම සුබ දවසක්. අපි ඊළඟ පාඩමෙන් හම්බ වෙමු.